ටිකක් කල් ගියා මට දීච්ච වැඩත් එක්ක. ඉතින් මඩ හම්බෙච්ච ඉලා ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගෙනවොත් හොඳයි කියලා හිතුණා. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙනවා ඇන්ගල් ග්‍රයින්ඩර් එක කොහොමද පාවිච්චි කරන්න කියන එක ගැන. ඉතින් එහෙනම් දිගටම රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක අපි එහෙනම් වීඩියෝ එකට යමු. Y'all see me flying, never drop down, smoking high, I am not round, I'm not round, no denying what I got now, keep an eye out, keep it locked down, see me flying, never drop down, smoking high, I am not round, no denying what I got now. හරි මේකට තමයි ඇන්ගල් ග්‍රයින්ඩර් එක කියන්නේ. මේක ගන්න යකඩ කපන්න ගන්න ග්‍රයින්ඩ් කරන්න එතකොට ටයිල් කපන්න ලෑලි කපන්න ඒ වගේ දේවල් වලට මේක ගන්නවා. එතකොට මම දැන් කියලා දෙන්නම් කොහොමද මේකේ මේ ඩිස් එක මාරු කරන්න කියන එක ගැන. ඉස්සෙල්ලාම අපිට ඩිස් එක මාරු කරන්න කලින් මේකේ පවර් ඕෆ් ද කියලා ගන්න ස්විච් එක. ඊට පස්සේ මේකට ඩිස් එක මාරු කරන්න හම්බ වෙනවා මෙන්න මේ වගේ කී එකක්. එතකොට ඒ කී එක මෙතන තියෙනවා ක්ලෑම්පින් නට් එකක්. මේ ක්ලෑම්පින් නට් එකට දාලා තමයි ගලවන්නේ. ඒකට ඒක ගලවද්දී මෙන්න මේ වගේ බටන් එකක් තියෙනවා. මේ බටන් එක ප්‍රෙස් කරගෙන මේ විල් එක කරකවපුවම මේක හිර වෙනවා. ඊට පස්සේ තමයි ක්ලෑම්පින් නට් එක දාලා ගලවන්නේ. මේ කරකවන හිර වුණා. ඊපස්සේ ගලවන්නයි තියෙන්නේ. මේ විදිහට අපිට ඩිස් එක ගලව ගන්න පුළුවන්. තවදුරටත් කැමති ඕන මෙන්න මේ ගාඩ් එකත් එහෙම කරකව ගන්න පුළුවන්. තමට කැමති විදිහකට. හරි. ඒක තමයි මේකේ තියෙන්නේ. ඩිස් එක ගලවන එක ගැන. හරි අපි ඊළඟට කතා කරමු ග්‍රයින්ඩර් එකට දාන ඩිස්ක් වර්ග මොනවද කියලා. ඉස්සෙල්ලාම තියෙන ග්‍රයින්ඩින් ඩිස් එක. මේක ග්‍රයින්ඩ් කරන්න ගන්නවා යකඩ. මේක ටිකක් පෙනුමෙන් මහතට තියෙනවා. ඊට පස්සේ දෙවෙනියට තියෙනවා කට් ඔෆ් ඩිස් එක. කටින් ඉයර් කියලා කියනවා. මේක හුඟක්ම හීනි මිලිමීටර් එකක් වගේ ඝනකමක් තියෙන්නේ. මේක ගන්නවා යකඩ කපන්න. ඊට පස්සේ තියෙනවා ලී කපන තලේ. ඊට පස්සේ තියෙනවා පොලිෂින් වීල් එක. ඊට පස්සේ තියෙනවා ඩයමන්ඩ් ඩිස් එක. මේක ගන්නවා බිත්ති කපන්න, ටයිල් කපන්න ඒ වගේ දේවල්. මේකට කියනවා කප් බ්‍රෂ් එක කියලා. මේක යකඩවල තියෙන මලකඩ වගේ දේවල් යවන්න තමයි මේක ගන්නෙ. එතකොට මේකේ තියෙනවා එක එක විවිධ සයිස් වලින් අඟල් 4 තියෙනවා. අඟල් 4.5 තියෙනවා. අඟල් 7 තියෙනවා. ඒ තියෙන මැෂින් එකට අනුව ඒක අපි තෝරගෙන දාන්න ඕන. හරි තව පුංචි දෙයක් තියෙනවා. ඇන්ගල් ග්‍රයින්ඩර් එක ඩිස් එකක් දාන්න යද්දී අපි ඩිස් එකේ බලන්න ඕනම දෙයක්. ඒ තමයි මේ ඩිස් එකේ තියෙන RPM එක. මැක්සිමම් RPM එක. එතකොට මේ මැෂින් එකේ RPM එකට වඩා ඩිස් එකේ RPM එක වැඩි වෙන්න ඕන. එතකොට මේ ඩිස් එකට ඔරොත්තු දෙන්න පුළුවන් මැෂින් එකේ RPM එක අඩු වෙනවා. නැත්නම් මැෂින් එකේ RPM එක ඩිස් එකේ RPM එකට වඩා වැඩි නම් මැෂින් එක ඔන් කරපුවම ඩිස් එක කැඩලා යන්න ඉඩ තියෙනවා. ඒගොල්ලෝ දීලා තියෙනවා මේකේ කොච්චර මැක්සිමම් RPM එකක් දිනනවද කියලා. ඒක අපි ගද්දි බලලා ගන්න ඕන. ඊට පස්සේ මේ ග්‍රයින්ඩරේ හසුරුවද්දී අපි එක අතකින් මේ හැන්ඩල් එක අනිත් අතින් ග්‍රයින්ඩරේ පිටිපස්සෙන් තමයි අල්ලගන්නේ. කවදාවත් මේක අනිත් අතින් වැඩ කරන්න යන්න එපා. මේකත් එක ගොඩක් අනතුරුදායක උපකරණයක්. ඒ වගේම තමයි මේකත් එක වැඩ කරද්දී ගොඩාක් ලොකු බරක් දෙන්න එපා. ඩිස් එකට වර්කින් සර්ෆේස් එකට ලොකු බරක් දෙන්න එපා. මොකද මේක තලේ ඩිස් එක හිර වෙලා කඩලා යන්න පුළුවන්. අනිත් එක තමයි ඉක්මනට ගෙවෙන්නත් පුළුවන්. ඒකෙන්ද ලොකු බරක් දෙන්න එපා. සැහැල්ලුවෙන් මැෂින් එක තියාගෙන ඒ අවශ්‍ය දේ කරගන්න.
හරි මම අන්තිමේටම කතා කරන්නම් මේ මැෂින් එකත් එක්ක වැඩ කරද්දී අපිට සේෆ්ටි පැත්තෙන් ඕන කරන දේවල් කීපයක් ගැන. අපිට ඕන ග්ලව්ස් දෙකක්. ග්ලව්ස් අනිවාර්යෙන් දාන්න. මොකද මේ හයි ස්පීඩ් කරගෙන මැෂින් එකක් බැරි වෙලාවෙ ඇඟිලි වල වැදුනොත් ඇඟිලි තුවාල වෙන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ මේ වගේ මාස් එකක් පාවිච්චි කරන්න. මේ වගේ එකක් ඉන්න ඕනෙත් නැහැ. සාමාන්‍ය රිදි මාස් එකක් දැම්මත් කමක් නැහැ. මොකද මේකෙන් යන දූවිල්ලෙන් ආරක්ෂා වෙන්න. ඊට පස්සේ අපි පාවිච්චි කරන hearing protection එක. ඒක මේකේ අධික ශබ්දයක් එනවා. ඒක එක දිගටම නිතරම වැඩ කරන කෙනෙක්ට වගේ ඒක මේ ශබ්ද වැදුනොත් මේ කන් වල දුර්වලතා එන්න ඉඩ තියෙනවා. ඊළඟට හයි ප්‍රොටෙක්ෂන් එක පාවිච්චි කරනවා නම් මේකෙන් කපද්දී ගාන්දී අනම්මනද්දී ඇස් වලට කැලිසික් වෙන තියෙන සම්භාවිතය ඉතාම වැඩි. ඉතින් හයි ප්‍රොටෙක්ෂන් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්. ඒ ටික තමයි ඉතින් මේක කියන්න තියෙන්නේ. ඇඟ ග්‍රයින්ඩර් කොහොමද පාවිච්චි කරන්න කියන එක ගැන. ඉතින් පවර් ටූල්ස් එක වැඩ කරද්දී හරිම පරිස්සමෙන් වැඩ කරන්න සේෆ්ටිත් එක්ක. ඒකත් මතක් කරන ගමන් ඉතින් channel එක subscribe කරන්න SLOBED YouTube channel එක. යාළුවන්ටත් බලන්න share කරන්න, දැනුම බෙදා ගන්න, දන්නේ නැති අයට කියලා දෙන්න. දන්නේ නැති දේවල් තියෙන වීඩියෝ එක ගැන මොනවාරි අඩුපාඩු දේවල් වැදගත් අඩුපාඩු තියෙනවා නම් ඔයාලා comment section එකේ දාන්න. දන්නේ දේවල් තියෙනවා අහන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකක මම අද සමු ගන්නවා. ජය වේවා.